සුබ දවසක් ක්‍රිප්ටෝ ඉන්සයිට් and YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ තවත් වැදගත් candlestick pattern එකක් ගැන. ඒ තමයි hammer candlestick. ඔයාලා අලුතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙන අය නම් අනිවාර්යෙන් කලින් වීඩියෝ ටික බලලා ඉන්න. එතකොට මාකට් එක ගැන candlestick ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මුලින්ම මම ඔයාලට hammer candlestick ගැන කියලා දෙන්න කලින් කොහොමද මාකට් එකක resistance and support level අඳුනගන්නේ කියලා දෙන්න. මොකද ඉස්සරහට අපි කරන වීඩියෝ වලට ඒ ගැන දැනගෙන ඉන්න එක ගොඩාක් වටින නිසා. හරි. එහෙනම් අපි වීඩියෝ එකත් එක්ක එකතු වෙමු. හරි එහෙනම් අපි මුලින්ම අඳුනගමු මොකද්ද මේ resistance and support level කියන්නේ කියලා. හරි. එහෙමනම් මෙන්න බලන්න මාකට් එකේ ඔයගොල්ලෝ දන්නවා මාකට් එක කිසිම වෙලාවක එක දිගට අප් ගෙන යන්නෙත් නැහැ එක දිගට ඩවුන් වෙන්නෙත් නැහැ මාකට් එක. ඔයගොල්ලෝ යම්කිසි මාකට් එකේ යම්කිසි දුර ප්‍රමාණයක් අරගෙන one day හරි one week හරි chart frame එක දාගෙන ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඇඳ ගන්න ඉරි දෙකක් ඉස්සලා මුලින්ම මාකට් එක උඩරිම ඩවුන් වෙලා තියෙන ඩවුන් එක බලන්න මෙන්න මේ හරියේ අපිට මෙතනින් පහළට මාකට් එක වැටලා නැහැ. ඒ කියන්නේ මේ හරිය අපිට සපෝට් ලෙවල් එකක් විදිහට ගන්න පුළුවන්. සපෝට් එක කියන්නේ සාමාන්‍යයෙන් මාකට් එක වැටිලා තියෙන මේ වැටලා තියෙන කියන්නේ මාකට් එකේ ඩවුන් එක කියලා ගන්නකො ඔයගොල්ලෝ මාකට් එකේ ඩවුන් එක. ඩවුන් වෙලා තියෙන සාමාන්‍ය නිශ්චිත දුර ප්‍රමාණයක් ඇතුළත මාකට් එක ඩවුන් වෙලා තියෙන එක මෙතනින් පහළට මාකට් එක වැටලා නැහැ. මෙන්න මේ ඒරියා එක අපිට සපෝට් ඒරියා එකක් කියලා ගන්න පුළුවන් ඒක නිසා. ඒ වගේම තමයි මාකට් එකේ අප්වීම. මාකට් එකේ උපරිම අප්වීම මෙන්න මේ හරිය තමයි මාකට් එක උපරිමයටම අප් වෙලා තියෙන්නේ මෙන්න මේ ලෙවල් එක. මේ ලෙවල් එකෙන් උඩට මාකට් එක අප් වෙලා නැහැ. එහෙමනම් මෙන්න මේ ලෙවල් එක අපිට රෙසිස්ටන්ස් ලෙවල් එකක් කියලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ලෙවල් එක අපිට සපෝට් ලෙවල් එකක් කියලා ගන්න පුළුවන්. හරි මම ඔයගලන්ට මේ සරල පැහැදිලි කිරීමක් කරන්නේ. ඉදිරි වීඩියෝ වල ඒ කියන්නේ chart pattern අපි තාම පටන් ගත්තේ නැහැ. chart pattern එක මම ඔයගලන්ට resistance support ගැන තව දුරටත් පැහැදිලි කරනවා. දැනට ඔයගලන්ට මේ candlestick pattern වීඩියෝ ටික කරගෙන යන නිසා ඔයගොල්ලෝ මේ සරල පැහැදිලි කිරීමක් මම කරන්නේ මේ ටික මතක තියාගන්න. හරි. මෙන්න ඩවුන් ට්‍රෙන්ඩ් එකක් යන මාකට් එක මම ගෙනලා තියෙනවා සපෝට් ලයින්. මෙන්න බලන්න මාකට් එක මෙතනින් පටන්ගෙන මෙන්න මේ ඒරියා එකට තමයි මාකට් එක සපෝට් ලෙවල්. ඒ කියන්නේ මෙන්න මේ ඒරියා එකට මාකට් එක රෙස්පෙක්ට් කරනවා. හැම වෙලාවෙම මෙන්න මේ ඒරියා එකට ඇවිල්ලා මාකට් එක අප් වෙලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඒරියා එකට ඇවිල්ලා සාමාන්‍ය මාකට් එක ඩවුන් වෙලා තියෙනවා. අපි එන්නේ මේ වගේ රෙස්පෙක්ට් කරන ඒරියා එකට සපෝට් ඒරියා එක කියනවා. ඒ කියන්නේ මේක තමයි සපෝට් ලයින් එක. මෙන්න මෙතන ඔයගලන්ට සපෝට් එක කියලා ගන්න පුළුවන් ලයින් එකක් අඳගෙන. ඒ වගේම තමයි මාකට් එකේ අප්වීම මෙන්න මේ බලන්න මේ හරියෙන් මාකට් එක අප් වෙලා නැහැ. ඒ කියන්නේ මෙන්න මේක අපිට ගන්න පුළුවන් රෙසිස්ටන්ස් ලෙවල් එකක් කියලා. මේක රෙසිස්ටන්ස් ලෙවල් එක මාකට් එකේ මෙන්න මේක සපෝට් ලෙවල් එක. හරි. මම හිතනවා ඔයගලන්ට දැන් මාකට් එකේ සපෝට් and resistance level පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි වැඩි දුරටත් ඉදිරි වීඩියෝ එක මේ සපෝට් level and resistance level ගැන කතා කරමු. එහෙනම් අපි අද පාඩමට යමු. අපි කතා කරන්න යන්නේ හැමර් ගැන. එහෙනම් අපි මොකද්ද මේ හැමර් එකක් කියන්නේ කියලා හඳුනගමු. හරි. Hammer candlestick pattern. What is a hammer candlestick? A hammer is a price pattern in candlestick charting when a seeker traders significantly lower than its opening button rally within the period to close near the opening price. This pattern forms hammer shaped candlestick in which the lower shadow is at least twice the size of the real body. The body of the candlestick represents the difference between the open and closing price. Will the shadow show the high and low price for the period? හරි. මොකක්ද මේ කියන්නේ? මෙන්න මේ හැම එකක් කියන්නේ මෙන්න මේක ගැන තමයි මෙන්න මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. මොකද්ද අපි පැහැදිලි කිරීමට යමු. හැම එකක් කියන්නේ සාමාන්‍යයෙන් දිග ලෝව වික්කයක් තියෙන්න ඕන. රෙඩ් හෝ ග්‍රීන් වේවා දිග ලෝව වික්කයක් තියෙන්න ඕන. ඒ වගේම තමයි ඕපන් එක ළඟින්ම ක්ලෝස් එක තියෙන්න ඕන. within the period to close near the opening price. ඕපන් එක ළඟින්ම තමයි ක්ලෝස් වෙන්න ඕන. මේ බලන්න ඕපන් එක ළඟින්ම තමයි ක්ලෝස් වෙන්න ඕන. ඒ වගේම තමයි මෙන්න ඔයගොල්ලෝ දැන් දන්නවා කැන්ඩල් එකක් කොහොමද හඳුනගන්නේ කියලා. මෙන්න මේ කැන්ඩල් එකේ මෙන්න මේකට අපි බොඩි එක කියනවනේ. මේ බොඩි එක වගේ දෙගුණයකට වැඩි වෙන්න ඕන. මෙන්න මේ කියලා තියෙන the pattern form hammer shapes candlestick in which the lower shadow in at least twice the size of the real body.
මේ රියල් බොඩි එක වගේ දෙගුණයකට වඩා වැඩි වෙන්න ඕන ලොං ෂැඩෝ එක. හරිනේ. එතකොට දැන් ඔයගලන්ට පැහැදිලි වෙනවා මෙන්න මේකට මොකද හැම එකක් කියන්නේ. මේක කියන්නේ සාමාන්‍ය හැම එකක් කියන්නේ මිටියක් කියලා ඔයගොල්ලෝ හිතන්නකෝ. මෙන්න මේ තමයි මිටි අල්ලගන්න කොටස. මේ තමයි මිටි අපි පාවිච්චි කරන මෙන්න මේ කොටස. හරි. එතකොට ඔයගලන්ට සරල පැහැදිලිකම දැන් තියෙනවා හැම එකක් කියන්නේ මොකක්ද කියලා. හැම වෙලෙම මාකට් එක ඕපන් එක ළඟින් තමයි මේක ක්ලෝස් වෙන්නේ. ඒ වගේම මෙතන ඔන්න පොඩි අපවික්කයක් එන්න පුළුවන්. රෙඩ් හෝ ග්‍රීන් ඒවා පොඩි අපවික්කයක් එන්න පුළුවන්. මේ හැම එකක් අපි සාමාන්‍යයෙන් ගන්නෙ මාකට් එකේ බුලිෂ් පැටර්න් එකක් විදිහට තමයි මෙන්න මේ අපි හැම එකක් හඳුන්වන්නේ. මාකට් එක බුල් වෙන්න යන්න කියලා හොඳ කන්ෆර්මේෂන් එකක් ගන්න තමයි අපි මෙන්න මේ හැම එක භාවිත කරන්නේ. හරි අපි ගිහිල්ලා බලමු මාකට් එක කොහොමද මේ හැම එකක් වැඩ කරලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ දැන් දන්නවා හැම එක කියන්නේ මෙන්න මේ වගේ ඔයගොල්ලෝ මාකට් එක දැකපු ගමන් දැන් ඔයගොල්ලන්ට හැම එකක් අඳුන ගන්න පුළුවන්. ඒ වුණාට ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන බොඩි එක වගේ දෙගුණයකට හෝ වැඩි වෙන්න ඕන මෙන්න මේ ලෝව වික් එක. එතකොට තමයි අපි මේක තුන් ගුණයක් වගේ වෙනවා නම් ආය හොඳ බුලිෂ් කැන්ඩල් එකක් කියලා අපිට හොඳට ට්‍රේඩ් එකකට යන්න පුළුවන් හොඳ ට්‍රේඩ් එකකට. හරි. එහෙමනම් අපි ගිහින් බලමු මාකට් එක කොහොමද මේ හැම එකක් වැඩ කරලා තියෙන්නේ කියලා. හරි. මෙන්න බලන්න මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ මේ වෙලාවේ. මාකට් එක මෙන්න මෙතනින් ඇවිල්ලා මෙහෙම මාකට් එක ඩවුන් වීගෙන යනවා. ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙනකොට ඔයගොල්ලෝ දැන් දන්නවා මෙන්න මේ ඒරියා එක අපිට සපෝට් ඒරියා එක කියලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට මෙන්න මේ ඒරියා එක අපිට රෙසිස්ටන්ට් ඒරියා එක කියලා ගන්න පුළුවන්. මේ ඒරියා එක. ඒ වගේම මෙන්න මේ ඒරියා එක අපිට සපෝට් ඒරියා එක. එතකොට බලන්න මෙන්න මේ සපෝට් ඒරියා එකට එනකන් වැටිච්ච මාකට් එකක මෙන්න වැඩ කරලා තිනවා මොකද්ද? හැම පැටර්න් එකක්. හැම එකක් මෙන්න මෙතන වැඩ කරලා තියෙනවා. හැම එකක් කියන්නේ මම කිව්වා රියල් බොඩි එක වගේ දෙගුණයකට වඩා වැඩි වෙන්න ඕන මෙන්න මේ ලෝව වික් එක. ඒ වගේම තමයි ස්මෝල් අපර් වික් එකක් තියෙන්න පුළුවන්. හරි. දැන් මෙන්න මේ හැම එකක් මෙතන හැදිලා තියෙනවා. ඔයගොල්ලෝ දැන් මේක ටික අමතක කරන්නකෝ හැම එකක් හැදිලා තියෙනවා. හැදුනාට පස්සේ ඔයගොල්ලෝ මෙතනින්ම ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ බලනවා ඊළඟට මොකද්ද හැදෙන කැන්ඩල් එක. මෙන්න බලන්න ඊළඟට හැදිලා තියෙනවා හොඳ බයින් පවර් එකක් එක්ක ග්‍රීන් කැන්ඩල් එක. එතකොට ඕගලන්ට මෙන්න මේ කැන්ඩල් එක හැදිලා ඉවර වෙන ගමන්ම ඕගලන්ට මෙන්න මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. කන්ෆර්මේෂන් එකත් එක්ක හරි කන්ෆර්මේෂන් එකකුත් එක්ක ඕගලන්ට මෙන්න මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. ට්‍රේඩ් එකට එන්ටර් වෙච්ච ගමන් මේ මාකට් එක බලන්න මෙතන එන්ටර් වුණ ගමන් ඕගලන්ට 150ක විතර ප්‍රොෆිට් එකක් මේ හරියම තියෙනවා. මේ මාකට් එක මෙහෙම ඇවිල්ලා මෙහෙම ඉදිරියට මෙහෙම අප් වෙන එක තමයි වෙන්නේ. ඔයගලන්ට ඉදිරි කන්ෆර්මේෂන් එක ඒ ඔයගලන්ට ගන්න පුළුවන් ට්‍රේඩ් එක ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි තව එකක් බලමු. හරි. මෙන්න මාකට් එක මෙන්න මේ හරිය තමයි මේ මාකට් එකේ නම් සපෝට් ලෙවල් එක තියෙන්නේ. මෙන්න මේ ඒරියා එකේ. ඊට බලන්න සපෝට් ලෙවල් එක කඩාගෙන මාකට් එක මෙන්න මේ හරියට ඩවුන් වෙලා තියෙනවා. ඒ ඩවුන් වුණාට මෙන්න බලන්න රෙඩ් කැන්ඩල් එකක් හැදිලා තියෙන්නේ. රෙඩ් කැන්ඩල් එක හැදුනට හැදිලා තියෙන්නේ මෙන්න මේ හරිය අපිට ගන්න පුළුවන් සපෝට් ලෙවල් එකක් කියලා. ඊළඟට තියෙන සපෝට් ලෙවල් එක කියලා මෙන්න මේ හරිය අපිට ඇඳ ගන්න පුළුවන්. මෙන්න මේ සපෝට් ලෙවල් එක මෙන්න මේ වගේ හැම එකක් හැදුනොත් ඊළඟ හැදෙන කැන්ඩල් එකත් එක්ක කන්ෆර්මේෂන් එකක් අරගෙන අපිට ට්‍රේඩ් එකකට එන්න වෙන්න පුළුවන්. හරි. මෙන්න බලන්න හැම එක රියල් බොඩි එක වගේ දෙගුණයක් නෙවෙයි තුන් ගුණයකටත් වඩා වැඩියෙන් තියෙනවා ලෝව එක. මේක කිසිම ප්‍රශ්නයක් නැහැ. රෙඩ් කැන්ඩල් එකක් වුණත් ග්‍රීන් කැන්ඩල් එකක් වුණත් මේ හැම එක හැදෙන එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලා ට්‍රේඩ් එකකට එන්න වෙන්න පුළුවන්. ඊළඟ කන්ෆර්මේෂන් එක බලලා හොඳ බුලිෂ් මාකට් එකකට බුලිෂ් කැන්ඩල් එකක් කියලා කන්ෆර්මේෂන් එකත් එක්ක බලලා ඔයගලන්ට ට්‍රේඩ් එකකට එන්න වෙන්න පුළුවන්. හරි. එහෙමනම් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන හැම එකක් කියන්නේ බුලිෂ් කැන්ඩල්ස්ටික් පැටර්න් එකක්. ඒ කියන්නේ මේ හැම එක බුලිෂ් කැන්ඩල්ස්ටික් පැටර්න් එකක් වෙන්නේ මේක හැම වෙලෙම අපි මේ කැන්ඩල් එකත් එක්ක ට්‍රේඩ් කරනකොට ට්‍රේඩ් කරන්නේ සපෝට් ලෙවල් එකත් එක්ක. මෙන්න මේ කැන්ඩල් එක ඔයගොල්ලෝ මේ රෙසිස්ටන්ට් ඒරියා එක ආවම කිසිම වෙලාවක ට්‍රේඩ් කරන්නේ නැහැ අපි. මොකද ඒකට හේතු දෙනවා මම ඉදිරි වීඩියෝත් එක්ක කතා කරනවා. ඔයගොල්ලෝ දැන් සරල පැහැදිලි කිරීමක් විදිහට තමයි මම ඔයගලන්ට කියන්නේ. ඔයගොල්ලෝ හැම වෙලෙම ට්‍රේඩ් කරනකොට ට්‍රේඩ් කරන්න ඕන මේ හැම එකත් එක්ක ට්‍රේඩ් කරනවා නම් ඊළඟ කන්ෆර්මේෂන් එක බලලා ට්‍රේඩ් එකක් දාන්න ඕන ඔයගොල්ලෝ. මෙන්න මේ සපෝට් ලෙවල් එක හැම එකක් හැදුනොත් විතරයි. හරි. එහෙමනම්
අපි බලමු මොකක්ද මේ ඉන්වර්ටර් හැම කියන්නේ. ඉන්වර්ටර් හැම කියන්නේ ඔයගලන්ට දැන් පේනවා හැම එකක් කියන්නේ හැම එකක තියෙන්නේ මොකද්ද? හැම එකක තියෙන්නේ ලොකු ලෝහ වික්කයක්. ලොකු ලෝහ වික්කයක් තියෙනවා, බොඩි එකක් තියෙනවා, පොඩි අප වික්කයක් තියෙනවා. හරි. එතකොට මොකද්ද මේ ඉන්වර්ටර් හැම කියන්නේ? ඉන්වර්ටර් හැම එක තියෙනවා ලොකු අප වික්කයක්. ඕපන් එක ක්ලෝස් එක හැම එක වගේම ළඟින්ම තියෙනවා පොඩි ලෝහ වික්කයක් තියෙනවා. හරි. ඒ වගේම තමයි රෙඩ් හෝ ග්‍රීන් කැන්ඩල්. දෙකම බලන්න හැම එකේ මෙන්න මේ හැම එක අනිත් පැත්ත ගහලා වගේ තමයි මේක ඔයගලන්ට පේන්නේ. හරි. මේ හැම එක වගේම මෙන්න මේකත් හොඳ බුලිෂ් මේ හැම වර්ග දෙකම හොඳ බුලිෂ් කැන්ඩල් ස්ටික් කියලා තමයි අපි හඳුන්වන්නේ. මොකද කිව්වොත් මේ හැම එක බලන්න වැඩ කරලා තියෙන විදිය මේ හැම එකක්ම වැඩ කරලා තියෙන්නේ සපෝට් ලෙවල් වල තමයි. මෙන්න සපෝට් ලෙවල් එක බලන්න මේ රෙසිස්ටන්ස් ලෙවල් එකත් එක්ක නෙවෙයි අපි මේ හැමත් එක්ක ට්‍රේඩ් කරන්නේ සපෝට් ලෙවල් වලත් එක්ක. හරි. බලන්න මාකට් එක කඩාගෙන ඇවිල්ලා ඔන්න සපෝට් ලෙවල් එක තමයි මාකට් එක තියෙන්නේ. මෙන්න මේ සපෝට් ලෙවල් එක හැම වෙලාවෙම මාකට් එක රෙස්පෙක්ට් කරනවා. මෙන්න මෙතන රෙස්පෙක්ට් කරගෙන ඉන්නවා මාකට් එක සපෝට් ලෙවල් එකේ. බලන්න මෙන්න මෙතන හැදිලා තියෙනවා ඉන්වර්ටඩ් හැම එකක්. ඉන්වර්ටඩ් හැම එකක් කියන්නේ මෙන්න මේ බොඩි එක වගේ දෙගුණයකටත් වඩා වැඩි වෙන්න ඕන අප වික් එක. එතකොට අපි ඉස්සෙල්ලා කතා කරා මොකද්ද හැම එකක් කියන්නේ? හැම එකක වෙන්න ඕන මේ බොඩි එක මෙන්න මේ බොඩි එකට වඩා ලෝව වික් එක තමයි දෙගුණයකට වඩා වැඩි වෙන්න ඕන. එතකොට ඉන්වර්ටර් හැම එක මෙන්න මේ බොඩි එකට වඩා අප වික් එක තමයි දෙගුණයකට වඩා වැඩි වෙන්න ඕන. පොඩි ස්මෝල් ලෝව එකක් තියෙන්න පුළුවන් ඉන්වර්ටර් හැම එක. හරි. මෙන්න මේ වගේ ඉන්වර්ටර් හැම එකක් සපෝට් ලෙවල් එක ආවට පස්සේ තමයි සපෝට් ලෙවල් එක මේ වගේ ඉන්වර්ටර් හැම එකක් ආවට පස්සේ ඔයගොල්ලෝ ඊළඟට හැදෙන කැන්ඩල් එක බලන්න ඕන මොන වගේ කැන්ඩල් එකක්ද ඊළඟට හැදෙන්නේ. හරි. ඊළඟට හොඳ බුලිෂ් කැන්ඩල් එකක් හැදුනා. ඔයාලට පුළුවන් ට්‍රේඩ් එකකට එන්න වෙන්න. ට්‍රේඩ් එකට එන්න උනාට පස්සේ මෙන්න මේ හරි එකෙන් කොයි වෙලාවකවත් පැනික් වෙලා සෙල් කරන්න හොඳ නැහැ. මොකද දැන් අපි කන්ෆර්මේෂන් එකත් එක්ක තමයි ට්‍රේඩ් එකකට එන්න වෙලා තින්නේ. අපි දන්නවා මාකට් එක අනිවාර්යෙන් අප් ට්‍රෙන්ඩ් එකකට යනවා මෙන්න මේ කැන්ඩල් එක හැදුන නිසා. හරි. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න බලන්න මේ මෙතන ඉඳලා මාකට් එක කොච්චර දුරට අප් වෙලා තියෙනවද කියලා. 100ට 200ක 300ක වගේ මාකට් එක මෙතන ඉඳලා අප් වෙලා තියෙනවා. හරි. ඒ කියන්නේ ඔයාලට මෙන්න මේ බලන්න මාකට් එක මෙන්න මේ හරිය මෙන්න මෙතන සපෝට් ලෙවල් එකක්. මේ සපෝට් ලෙවල් අපිට අඳ ගන්න පුළුවන් ක්‍රම කිහිපයකට මම ඔයගලන්ට chart pattern ගැන කතා කරනකොට ඒක පෙන්නන්න. මෙන්න මේ සපෝට් ලෙවල් එක. මෙන්න මේ සපෝට් එකේ මම ඔයගලන්ට තව දෙයක් පෙන්නන්නම්. මෙන්න බලන්න මෙතන හැදිලා තියෙනවා. මොකද්ද මේ හැදිලා තියෙන්නේ? හැම එකක් හැදිලා තියෙන්නේ. මෙන්න මේ බොඩි එකට වැඩිය දෙගුණයකටත් වඩා වැඩි මොකද්ද? ලෝව වික් එක. හරි. එතකොට මෙන්න මෙතන තියෙනවා ස්මෝල් අපර් වික් එක. හරි. බලන්න ඊළඟ හැදෙනවා හොඳ බුලිෂ් කැන්ඩල් එකක්. හරි. මෙතනින් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි මාකට් එක යනවා ආපහු මෙන්න මේ වගේ සපෝට් ලෙවල් එකකට මාකට් එක එනවා. එතකොට මෙන්න දැන් ඔයා මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා කියලා හිතන්නකෝ. මෙතනින් ආයෙ සපෝට් ලෙවල් එක එනවා. මොකද්ද ඉන්වර්ටඩ් හැම එකක්. එතකොට ඔයා දන්නවා දැන් මෙතන මේ හැම එකනොත් කියන්නේ මාකට් එක බුල් කියලා. මෙන්න මේ ඉන්වර්ටඩ් හැම එක ඇවිල්ලා ඊළඟට මෙන්න මේ වගේ හොඳ ග්‍රීන් කැන්ඩල් එකක් හදුනාට පස්සේ දන්නවා ඔයා කොහොමත් මාකට් එක බුල් තමයි බුල් අතට අරගෙන තියෙන්නේ බුල්ස්ලා මේ මාකට් එක අප් එකට ගමන් කරනවා. හරි. එහෙමනම් මෙතනින් ඔයා ට්‍රේඩ් එකට එන්න උනා කියලා හිතන්න කිසිම වෙලාවක පැනික් වෙලා ඔයා සෙල් කරන්න හොඳ නැහැ. ඔයාගේ ට්‍රේඩ් එක බලන්න කොච්චර දුරකට ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්ද හරි කන්ෆර්මේෂන් එක හරියට මාකට් එකේ ට්‍රේඩ් එකට එන්න උනා නම්. හරි. ඒක තමයි හැම වෙලේම මම දැන් කියලා දෙන පළවෙනි කැන්ඩල් එකේ ඉඳලම දිගටම කැන්ඩල්ස්ටික් පැටර්න් ගැන ඉගෙන ගන්න කියන්නේ. මොකද මේ කන්ෆර්මේෂන් අපිට ඉදිරියේදී chart pattern ගැන කතා කරනකොට chart analyze කරනකොට හරියට වැදගත් වෙනවා. fundamental news ඔක්කොමත් එක්ක තමයි අපි trade එකට එන්න වෙන්නේ. හරි. මෙන්න බලන්න මේ මෙන්න මෙතන ඕගලන්ට හැම එකක් හැදිලා තියෙනවා. මෙතන ඉන්වර්ටර් හැම එකක් හැදිලා තියෙනවා. කොහොමද වැඩ කරලා තියෙන්නේ කියලා. ඒ වගේම මම ඔයගලන්ට කියන්න ස්පිනින් ටොප්ස් තියෙනවා. තව මෙතන වැඩ කරලා තියෙන ගොඩක් කැන්ඩල් තියෙනවා. ඒ වගේම මම ඉදිරි වීඩියෝත් එක්ක කතා කරනවා.
මෙන්න මෙතන දැන් ඔයගොල්ලෝ මතක තියාගන්න මෙන්න මෙතන හැම එකක් ඇදලා තියෙනවා ඉන්වර්ටර් හැම එකක් ඇදලා තියෙනවා ඕවරෝල් මාකට් එක බුල්. ඒ කියන්නේ මෙන්න මේ හැම දෙකෙන්ම අපිට හඳුන්වන්නේ සපෝට් ඒරියා එක මේ හැම දෙකම හැදෙන්න ඕන. සපෝට් ඒරියා එක මේ හැම එකක් හැදුනම ගමම මාකට් එක ඊළඟ කැන්ඩල් එකත් එක්ක අපිට තීරණය කරන්න පුළුවන් මේකේ ට්‍රේඩ් එකට එන්න වෙනවද එහෙම නැත්නම් මාකට් එක වොච් කරනවද. හරි එහෙමනම් දැන් ඔයගොල්ලෝ දන්නවා මොකද්ද මේ හැම එකක් කියන්නේ මොකද්ද මේ ඉන්වර්ටර් හැම එකක් කියන්නේ කියලා. හරි දැන් මම ඔයගොල්ලන්ට මේ වෙනකන් කතා කරලා තියෙනවා ඩොජි ගැන කතා කරලා තියෙනවා හැම ගැන කතා කරලා තියෙනවා ඉන්වර්ටර් හැම ගැන කතා කරලා තියෙනවා. හරි ඊළඟ වීඩියෝ වලින් මම හිතාගෙන ඉන්නේ එන්ගුල්ෆින් ගැන කතා කරන්නත් ඕන ඔයගොල්ලන්ට ඊවිනිස්ටා ස්පින් টොප්ස් ගැන කතා කරන්නත් ඕන. තව වීඩියෝ 3-4ක් ඇතුළත මම මේ සම්පූර්ණම කැනල් ගැන ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. තව වීඩියෝ 3කින් වගේ මම ඉවර කරන්න තමයි හිතාගෙන ඉන්නේ. මොකද අපිට මේ chart pattern ගැන කතා කරන්න ඕන. වගේ chart analyze කරන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕන. ඒක නිසා මේ ගොඩක් තව තියෙනවා ඉදිරියට ඔයගොල්ලන්ට ඉගෙන ගන්න. ඒක නිසා මම අදට මේ වීඩියෝ එක මෙන්න මෙතනින් ඉවර කරනවා. මොකද ටිකක් වෙලා ගියාදත් මේ සාමාන්‍යයෙන් අපිට මේ හැම එකක් ගැන කතා කරනකොට මේ වගේ ඕන channel එකක් ගැන කතා කරනකොට ටික වෙලාවක් යනවා. හරි එහෙමනම් මම අද මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු. සුබ දවසක්.